හයි ළමයි, ඔන්න මමත් ලබුබු කෙනෙක් හොයාගත්තා. ලබුබු කෙනෙක් හම්බ වුණා නෙමෙයි, මම ලබුබු කෙනෙක් ගත්තා. මේක ලබුබු බොක්ස් එකක් ජපානයේ යෙන් 7000ක් විතර වෙනවා. මේ තියෙන්නේ මගේ ලබුබු. ඉතින් මේකේ ඇතුලේ ඉන්න එක්කෙනාගේ කලර් එක මොකක්ද කියලා අපි තාම දන්නේ නැහැ. මේ හැම කලර් එකකටම මේ ලබුබු ගැන කිව්වොත් එහෙම මේකේ රැන්ඩම් කලර් එකක් එන්නේ. ඒ වගේම තමයි අපි දන්නේ නැහැ මොකක්ද ඇතුලේ තියෙන්නේ. ඒ හැම කලර් එකකටම තියෙන හැම කලර් එකකටම තේරුමක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ ලබුබු. මේකේ මෙන්න මේ පැත්තේ තියෙනවා කලර්ස් ටික. මේකේ තේරුමත් එක්ක මේකේ ලියලා තියෙනවා. Love, hope, serenity, luck, happiness, loyalty, ඊළඟට secret. මේ secret එකේ කලර් එක හම්බ වෙන්නේ කලාතුරකින් මීට අමතරව තියෙන කලර් එකක්. එතකොට මම මෙතනින් කැමති මෙන්න මේ blue color. Blue color කියන්නේ hope කියන එක. ඉතින් ආදරය, බලාපොරොත්තුව, ඒ වගේම තමයි නිಷ್කලංකකම, වාසනාව, සතුට, අන්න ඒ වගේ තේරුම් ගොඩක් තියෙනවා. ඊට පස්සේ මේ කලර් එක හම්බ වෙන්නේ කලාතුරකින්. මං ආස මේ හෝප් කියන එකට බ්ලූ කලර් එක. ඉතින් දන්නේ නැහැ මොකක් තියෙයිද කියලා. ඇරලා බලමු. ඉතින් අරින්න යන්නේ. බලමු. බලමු. මොකක් තියෙයිද දන්නේ නැහැ. මෙතනින් අරින්න නැහැ, මෙතනින් අරින්න. බලමු. මෙතන තියෙනවා මේ එකක් මෙහෙම අරින්න. ඒක මං දැක්කේ නෑ. හරි. මගේ ලබුබු මං බලන්නයි යන්නේ. Blue color. Oh my god. Oh my god. Blue color. Blue color. වෙන්න ළමයි. Oh my god. මං හිතුව එක හම්බ වුණා මේ. ආ. මං මේක මට ඕනේ කියලා හිතුවට මං හිතුවේ නෑ දෙයියනේ හම්බ වෙයි කියලා. Oh my god. ඒක ඇත්තටම මිරකල් එකක්. මම මේක ගත්ත වෙලේ ඉඳන් අද අරගෙන මං එහෙමම ඉස්කෝලේ ගිහිල්ලා එහෙමම මං වැඩට ගිහිල්ලා ඊට පස්සේ මේක ඕපන් කරන්න නැතුව ගෙදර ඇවිල්ලා වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා හිතලා මං ඒත් හිතුවා මට බ්ලූ කලර් හම්බෙලා තියෙනවා මං ආස බ්ලූ කලර් වලට කියලා. මට බ්ලූ කලර්ම හම්බ වුණා දෙයියනේ. Oh my god, මෙන්න බලන්නකෝ ඒක හරිම ලස්සනයි. වාව් මේ බලන්න අයියෝ මං ආසම කලර් එක මට හම්බුණා. මං හිතුවෙත් බ්ලූ කලර්, මට බ්ලූ කලර් හම්බ වුණා මේ තියෙන්නේ. අනේ හරිම ලස්සනයි ඒක. ඉතින් මෙහෙම තමයි මගේ ලබුබු. අම්මෝ මං ගත්ත පළවෙනි බොක්ස් එකම මං ආසම ලබුබුව මට හම්බ වුණා. ඔව් ඒ ඔක්කොටම ආස. හැබැයි මං ගොඩක්ම ආස මේ බ්ලූ, මොකද මං ආසයි බ්ලූ කලර් වලට. මං බ්ලූ කලර් එකක් තමයි එක්ස්පෙක්ට් කරේ. වුණාට මං හිතුවේ නෑ මේක ඇතුලේ බ්ලූ කලර් තියෙයි කියලා. ගොඩක් අය මේ බ්ලූ කලර් එකට ආසයි. මේ බලන්න එක හරිම ලස්සනයි ළමයි, මේ හරිම ලස්සනයි. ඔයා මගේ දැන්. තව වීඩියෝ එකක් කරන් ඉන්නම්. එහෙනම් මං යනවා ආදරේ බලමු.